හරි ඔය මයික්‍රොෆෝන් ටිකක් තියෙනවා ඒ ටික ඔෆ් කරගන්න. එතෙ මෙතන යනවා සද්ද ඇහෙනවා. හොඳයි අපි අද කතා කරනවා කියලා කිව්වේ අපිට දැන් ඔය ගිය කලින් පාඩමේ වමනා වුණා සාපේක්ෂ අනුකස්කන්ධ ගණනය කරනකොට විවිධ සංයෝගවල රසායනික සූත්‍ර. ඉතින් අපිට ගොඩක් ඒවා පුළුවන්කම තියෙනවා මේ රසායනික සූත්‍ර ගණනය කරගන්න. ඒකෙදි මේ රසායනික සූත්‍ර ගණනය කරන්න නෙමෙයි රසායනික සූත්‍ර හදාගන්න. හදාගත්තට පස්සේ තමයි ගණනය කිරීම කරන්න වෙන්නේ. එතකොට රසායනික සූත්‍ර ගොඩනැගීමේදී අපිට වැදගත් වෙන දැනගන්න ඕන කාරණා කීපයක් තියෙනවා. දැන් සංයෝගයක් හැදෙනකොට මූලද්‍රව්‍ය දෙකක් හරි ඊට වැඩි ගාණක් හරි නිශ්චිත අනුපාතයකට රසායනිකව සම්බන්ධ වෙලා තමයි සංයෝග හැදෙන්නේ. මූලද්‍රව්‍ය දෙකක් හෝ වැඩි ගණනක් නිශ්චිත අනුපාතයකට රසායනිකව සම්බන්ධ වෙලා. එතකොට මෙහෙම සම්බන්ධ වෙද්දී එක එක මූලද්‍රව්‍ය පරමාණු වල මේ අනිත් මූලද්‍රව්‍ය පරමාණුත් එක්ක සම්බන්ධ වීමේ එහෙම නැත්නම් අපි කියනවා සංයෝජනය වීමේ බලයක් තියෙනවා. හැකියාවක්. එතකොට මෙන්න මේ සංයෝජනය වීමේ බලය රසායන විද්‍යාවේදී හඳුන්වනවා යම් මූලද්‍රව්‍යයක සංයුජතාව කියලා. කියන්නේ කිසියම් මූලද්‍රව්‍යයක් තවත් මූලද්‍රව්‍යයක් එක්ක සංයෝජනය වීමේ බලය. සංයෝජන බලය. ඒකට කියනවා සංයුජතාව කියලා. ඒතර එක එක මූලද්‍රව්‍ය වල සංයුජතාව වෙනස්. ඒකෙදී සංයුජතාව කිව්වහම මොකක්ද කියලා ඇහුවොත් අපිට එකපාරට කියන්න පුළුවන් දේ තමයි මූලද්‍රව්‍යයක සංයෝජන බලය තමයි සංයුජතාව කියන්නේ. ඒකට දැන් මේ සංයෝජන බලය කොහොමද අපි හොයන්නේ? අපි කොහොමද සංයෝජන බලය මූලද්‍රව්‍යයක හොයාගන්නේ? අන්න ඒකෙදී අපිට උදව්වක් වෙනවා අපි කලින් ඉගෙනගෙන තියෙන ආවර්තිතා වගුවත්. ඔබට මතක නම් ආවර්තිතා වගුවේ කිසියම් මූලද්‍රව්‍යයක් තියෙන කාණ්ඩය දන්නවා නම් ඒකෙන් අපිට හොයාගන්න පුළුවන් කියලා කිව්වා යම් දෙයක් කාණ්ඩය මගින් මොකක්ද මූලද්‍රව්‍යයක සොයාගන්න පුළුවන්. එකක් තමයි මතක් කරොත් යම් මූලද්‍රව්‍යයක් ආවර්තිතාවයේ ඉන්න කාණ්ඩය දන්නවා නම් අපිට හොයන්න පුළුවන් ඒ මූලද්‍රව්‍ය පරමාණුවේ අවසාන කවචයේ තියෙන ඉලෙක්ට්‍රෝන ගාන. ඒතර කාණ්ඩය මගින් හොයාගන්න පුළුවන් මූලද්‍රව්‍ය පරමාණුවක අවසාන කවචයේ ඉලෙක්ට්‍රෝන ගණන. උදාහරණයක් බලමු.
සෝඩියම් මතකද කීවෙනි කාණ්ඩයේද ඉන්නේ කියලා. ආවර්තිත වගුවේ සෝඩියම් ඉන්න කාණ්ඩය පළවෙනි කාණ්ඩය. එතකොට සෝඩියම් වල එහෙනම් පරමාණුවක් ගත්තොත් අවසාන කවචේ තියෙන්න ඕන. පළවෙනි කාණ්ඩය නිසා ඉලෙක්ට්‍රෝන 1යි. අවසාන කවචේ ඉලෙක්ට්‍රෝන එකක් තියෙන්න ඕන. ඔය විදිහටම අපි ගත්තොත් කැල්සියම් කියන මූලද්‍රව්‍යය. කැල්සියම් ඉන්නේ කාණ්ඩය ගත්තාම දෙවෙනි කාණ්ඩේ. එහෙනම් කැල්සියම් වල පරමාණුවක අවසාන කවචේ ඉලෙක්ට්‍රෝන දෙකක් තියෙන්න ඕන. ඇල්මිනියම් ගත්තොත් අවසාන කවචේ නම් කීයක් තියෙන්න ඕනද? ඉලෙක්ට්‍රෝන. ඇල්මිනියම් ඉන්න කාණ්ඩාංකය මතක් කරොත් තුන්වෙනි කාණ්ඩය. එහෙනම් අන්තිම කවචේ ඉලෙක්ට්‍රෝන 3ක් තියෙන්න ඕන. ඔය විදිහට ක්ලෝරීන් ගත්තොත් ක්ලෝරීන් ඉන්නේ 7 වෙනි කාණ්ඩේ. එහෙනම් ක්ලෝරීන් පරමාණුවක අවසාන කවචේ ඉලෙක්ට්‍රෝන 7ක් තියෙන්න ඕන. ඔක්සිජන් ගත්තොත් අයිති වෙන්නේ 6 වෙනි කාණ්ඩයට. එහෙනම් ඔක්සිජන් වල අන්තිම කවචේ ඉලෙක්ට්‍රෝන 6ක් තියෙනවා. හරි, දැන් මේ ටික අපිට උදව් වෙනවා. මීට පොඩ්ඩකට කලින් දැන් කිව්වනේ යම්කිසි මූලද්‍රව්‍යයක සංයුජතාව. මොකද්ද සංයුජතාව කිව්වේ? සංයුජතාව කියන්නේ කිසියම් මූලද්‍රව්‍යයක සංයෝජන බලය. සංයෝජන බලය. දැන් මෙන්න මේ සංයෝජන බලය එහෙම නැත්නම් සංයුජතාව අපිට ලේසියෙන් හොයාගන්න පුළුවන් ක්‍රම කීපයක් තියෙනවා. එකක් තමයි මෙන්න මේ මූලද්‍රව්‍යයක් ආවර්තිත වගුවේ ඉන්න කාණ්ඩය දන්නවා නම් අපිට පුළුවන්කමක් තියෙනවා ඒ මූලද්‍රව්‍යයේ සංයුජතාව කාණ්ඩ අංකය ඇසුරෙන් හොයන්න. සෝඩියම් වල සංයුජතාව 1යි. කැල්සියම් වල සංයුජතාව 2යි. ඇල්මිනියම් වල සංයුජතාව 3යි. ඔබට යම් රටාවක් පේනවා ඇති සංයුජතාව සෝඩියම් වල සංයුජතාව 1යි ඉන්න කාණ්ඩය 1. කැල්සියම් වල සංයුජතාව 2යි ඉන්න කාණ්ඩය 2. ඇල්මිනියම් වල සංයුජතාව 3යි ඉන්න කාණ්ඩය 3. එතකොට පේනවා එතන කාණ්ඩ අංකය සංයුජතාවට සමානයි කියලා. හැබැයි ක්ලෝරීන් වලට ගියොත් ක්ලෝරීන් 7 වෙනි කාණ්ඩේ. නමුත් ක්ලෝරීන් වල සංයුජතාව 1යි. ඔක්සිජන් වල කාණ්ඩය 6. නමුත් සංයුජතාව 2යි. අන්න එතකොට පොඩි අවුලක් මතුවෙනවා.
සෝඩියම් වල හරි කාණ්ඩාංකයම තමයි සංයුක්තාව. කැල්සියම් වල කාණ්ඩාංකයට සමානයි සංයුක්තාව. ඇල්මිනියම්ත් හරි. මේ ක්ලෝරින් වල එහෙම නැහැ. ඔක්සිජන් නැහැ. නයිට්‍රජන් වලත් එහෙම එන්නේ නැහැ. හැබැයි මේකේ රටාවක් තියෙනවා. අපට ලේසියෙන් සංයුක්තාව හොයාගන්න පුළුවන් මෙන්න මේ විදිහට. නිකන් ඕගොල්ලන්ට මේ ගණනය කිරීම විදි පහසුවෙන් සංයුක්තාව හොයාගන්න. මතක තියාගන්න ආවර්තිතා වගුවේ එක දෙක තුන හතර කාණ්ඩ වලදී කාණ්ඩ අංකය සමානයි. කාණ්ඩාංකය කෙලින්ම සමාන වෙනවා සංයුක්තාවට. ඒතර සෝඩියම් වල කාණ්ඩාංක 1යි. එහෙනම් සංයුක්තාව 1යි. ලිතියම් වල සංයුක්තාව එහෙනම් එකක් වෙන්න ඕන පළවෙනි කාණ්ඩේ හින්දා. එහෙනම් කැල්සියම් වල සංයුක්තාව දෙකක් වෙන්න ඕන දෙවෙනි කාණ්ඩය නිසා. මැග්නීසියම් වල සංයුක්තාව දෙකක් වෙන්න ඕන දෙවෙනි කාණ්ඩේ හින්දා. ඊළඟට මේ හතරවෙනි කාණ්ඩයෙන් පස්සේ ආවර්තිත වගුවේ ඉතුරු කාණ්ඩ. ඔයගොල්ලන්ගේ මට්ටමේදී මතක තියාගන්න ලේසි ක්‍රමයක්. ආවර්තිත වගුවේ 5 6 7 8 කාණ්ඩවලදී චුට්ටක් බලන්න ක්ලෝරින් 7 වෙනි කාණ්ඩේ සංයුක්තාව 1යිනේ. ඔක්සිජන් 6 වෙනි කාණ්ඩේ සංයුක්තාව 2යි. ඔය විදිහට ගත්තොත් නයිට්‍රජන් 5 වෙනි කාණ්ඩේ සංයුක්තාව 3යි. ඒ නිසා මේ කාණ්ඩවලදී 8න් කාණ්ඩ අංකය අඩු කළාම අන්න ඒක සමාන වෙනවා මේ සංයුක්තාවයට. ඒතර මේක ඔයගොල්ලන්ට පහසුවෙන් සංයුක්තාව හොයන්න පාවිච්චි කරන්න පුළුවන් ක්‍රමයක්. ආවර්තිතා වගුවෙන් අපිට ගොඩක් මූලද්‍රව්‍ය වල සංයුක්තාව ගන්න පුළුවන්. 1 2 3 4 කාණ්ඩවලදී කෙලින්ම කාණ්ඩාංකය සංයුක්තාවට සමානයි. 5 6 7 8 කාණ්ඩවලදී 8 ඉලක්කමෙන් කාණ්ඩාංකය අඩු කළොත් සංයුක්තාව ලැබෙනවා. ඒ නිසා ඔය 8 වෙනි කාණ්ඩයේ සංයුක්තාව 0යි කියලා එන්නේ. ඒකට හේතුව තමයි 8 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය සංයෝජන බලය 0යි. ඒ නිසා මේවා සාමාන්‍ය තත්ත්වයට සංයෝග හදන්නේ නැහැ. අර මුල් කාලේදී 8 වෙනි කාණ්ඩෙට කිව්වෙත් නිෂ්ක්‍රීය වායු කියලානේ. ඒ නිෂ්ක්‍රීය කිව්වේ ක්‍රියාකාරීත්වය නැති නිසා. හරි. එතකොට සංයුක්තාව හොයන්න පුළුවන් එක ක්‍රමයක් ඔය. තවත් විදිහකට ඕනනම් අපිට පුළුවන් දැන් බන්ධන හදද්දී සමහර මූලද්‍රව්‍ය පරමාණු අවසාන කවච ඉලෙක්ට්‍රෝන පිට කරනවා. දැන් උදාහරණයක් විදිහට සෝඩියම්. එයා බන්ධන හදනකොට ගොඩක් පිට කරන්නේ සෝඩියම් වල අවසාන කවචයේ තියෙන ඉලෙක්ට්‍රෝන 1යි. මේ ඉලෙක්ට්‍රෝනයක් පිට කිරීම තමයි ගොඩක් පිට කරන්නේ.
දැන් ඕකම අනිත් පැත්ත ක්ලෝරින්. ක්ලෝරින් වල අවසාන කවච ඉලෙක්ට්‍රෝන 7යි. අර කවචය සම්පූර්ණ කරගන්න බාහිරින් ඉලෙක්ට්‍රෝනයක් ගන්නවා. එතකොට එක ඉලෙක්ට්‍රෝනයක් තමයි යා ගන්නෙ. දැන් සංයුක්තාව හොයාගන්න පුළුවන් තව ක්‍රමයක් තමයි කිසියම් මූලද්‍රව්‍ය පරමාණුවක් බන්ධන හදනකොට පිට කරන හරි පිටතින් ලබා ගන්න හරි එහෙමත් නැත්නම් අර හවුලේ තබා ගන්න ඒ යොදන ඉලෙක්ට්‍රෝන ගණන සංයුජතාවට සමානයි. එහෙනම් මේ දේවල් ටික පොඩ්ඩක් ඔලුවට ගන්න. සංයුජතාව කියන්නේ පොදුවේ ගත්තාම මූලද්‍රව්‍යයක සංයෝජන බලය. ඒක අපිට ලේසියෙන් හොයන්න පුළුවන් ක්‍රම කීපයක් කිව්වේ. ආවර්තතා වගුවෙන් නම් 1 2 3 4 කාණ්ඩවලදී කාණ්ඩ අංකය කෙලින්ම සංයුක්තාවට සමානයි. 5 6 7 8 කාණ්ඩවලදී 8 ඉලක්කමෙන් කාණ්ඩ අංකය අඩු කරාම සංයුක්තාව ගන්න පුළුවන්. ඊළඟට තව ක්‍රමයකට පුළුවන් සංයුක්තාව අපිට හොයාගන්න කිසියම් මූලද්‍රව්‍ය පරමාණුවක් බන්ධන හදනකොට පිට කරන හරි ලබා ගන්න හරි හවුලේ තියාගන්න හරි යොදන ඉලෙක්ට්‍රෝන ගණන ඒ මූලද්‍රව්‍යයේ සංයුක්තාවට සමානයි. හරි. එතකොට ඒ ක්‍රමයට සරලව අපිට සංයුක්තා යම් යම් දේවල් වල දැනගන්න හොයාගන්න පුළුවන්කමක් තියෙනවා. දැන් සංයුක්තාව කියන එක අපිට වැදගත් වෙන්නේ විවිධ මූලද්‍රව්‍ය තව මූලද්‍රව්‍ය එක්ක එකතු වෙලා සංයෝග හදද්දී ඒ සංයෝගයේ සූත්‍රය අර රසායනික සූත්‍රය අපිට ගොඩනගන්න පුළුවන් සංයුක්තාව පාවිච්චි කරලා. මම එදා කිව්වා මේ සූත්‍රවල සංයෝගවල සූත්‍ර හදාගන්න විදිහ කතා කරනවා කියලා. ඒකට තමයි මේ යන්නේ. දැන් මෙන්න මේක ඕනනම් චුට්ටක් ඔය හරි සටහන් කරලා තියාගන්න ඕගොල්ලන්ගේ මතකයට. මේ සංයුක්තාව කියන්නේ ඉස්සෙල්ලාම අපි කිව්වා මූලද්‍රව්‍යක සංයෝජන බලය කියලා. සංයුක්තාව මූලද්‍රව්‍යක සංයෝජන බලය. ඊළඟට මේ තියෙන්නේ ඕගොල්ලන්ට වඩාත් වැදගත් යම් මූලද්‍රව්‍ය පරමාණුවක සංයුජතාව හොයාගන්න පුළුවන් සරල ක්‍රම කිහිපයක්. එතකොට එකක් තමයි මේ කාණ්ඩ අංකය මගින් සංයුක්තාව හොයන්න පුළුවන්. ඒක චුට්ටක් සටහන් කරගෙන තියාගන්න කොහොමද කාණ්ඩ අංකයෙන් සංයුක්තාව ගන්න කියන එක. මේ ටික පොඩ්ඩක් සටහන් කරගන්න. එතකොට ඔයගොල්ලන්ට මතක හිටියි.
දැන් මේ ටික සටහන් කරගත්තා නම් තව ක්‍රමයක් අපි කිව්වා මූලද්‍රව්‍යයක සංයුක්තාව හොයන්න පුළුවන්. අනිත් එක තමයි යම් මූලද්‍රව්‍ය පරමාණුවක් බන්ධන සෑදීමේදී කියන සංයෝග හදනකොට පිටකරන හෝ ලබා ගන්නා හෝ හුලේ තබා ගන්නා හෝ ඉලෙක්ට්‍රෝන ගණන සංයුක්තාවට සමාන වෙනවා. එතන නැත්තම් මේ හවුලේ තබා ගන්න කියලා කියන්නේ මේ එක පරමාණුවක් හවුලට දාන දැන් හවුලට යොදන කියලා දැම්මත් කමක් නැහැ. හවුලට යොදන හෝ ඉලෙක්ට්‍රෝන ගණන. හවුලේ තියාගන්නකොට අනිත් පරමාණුවේ ඉලෙක්ට්‍රෝනත් එක්කනේ තියාගන්නේ. ඔන්න මේක හවුලට යොදන කියලා නිවත් කමක් නැහැ. දැන් කාට හරි අර අනිත් එකත් එක්ක ගන්න පුළුවන් නේ. හවුලට යොදන හරි. දැන් මේ සංයුතතාව කියන එක වැදගත් වෙනවා කියලා කිව්වේ උමනා වෙනවා කියලා කිව්වේ යම් යම් සංයෝග වල රසායනික සූත්‍ර ගොඩනගද්දී මේ සංයුතතාව ඕන. අපි බලමු කොහොමද යම් සංයෝගයක සූත්‍රය මේ සංයුතතාව පාවිච්චි කරලා හදන්නේ කියලා. හරි. මේ ටික ලියාගත්තනේ. හොඳයි. එහෙනම් ඊළඟට බලමු සංයෝගයක රසායනික සූත්‍රය සංයුතතාව ඇසුරෙන් ගොඩනගන අයුරු මේකෙදී මේ ගොඩනැගීමේ පියවර ටික කොහොමද බලමු. අපිට කියනවා විවිධ සංයෝග සූත්‍ර වලින් ලියන්න කියලා. උදාහරණයක් විදිහට ඉස්සලා මේක කරන විදිය බලලා ඉමු.
අපිට කියනවා සෝඩියම් ඔක්සයිඩ් වල රසායනික සූත්‍රය ලියන්න කියලා. ඒත් සෝඩියම් ඔක්සයිඩ් වල රසායනික සූත්‍රය කොහොමද ගොඩනගන්නේ කියලා මේ සංයුක්තාව පාවිච්චි කරලා බලමු. මුලින්ම මේකෙදි කරන්නේ සංයෝගය දුන්නාම ඒ සංයෝගයේ තියෙන මූලද්‍රව්‍ය හෝ සමහර ඒවා තියෙනවා මූලද්‍රව්‍ය ඛණ්ඩක එහෙම නැත්නම් අර මේ කොටස් විදියට තියෙන ඒවා මෙතන නම් එහෙම නැහැ මේ සංයෝග ඇතුලේ මේ සංයෝගය ඇතුලේ තියෙන සෝඩියම් සහ ඔක්සයිඩ් කියන එක කියන්නේ ඔක්සිජන් කියන මූලද්‍රව්‍යයෙන්. සමහර ඒවා තියෙනවා මූලද්‍රව්‍ය පොකුරු. එහෙම නැත්නම් ඒ ඛණ්ඩක කියලා කියන්නේ. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් සමහර සංයෝගවල තියෙනවානේ සෝඩියම් කාබනේට්. කාබනේට් කියන්නේ මූලද්‍රව්‍ය පොකුරක්. නැත්නම් ඛණ්ඩකයක් කියලා කියන්නේ. එහෙම නැත්නම් සෝඩියම් සල්ෆේට්. සල්ෆේට් කියන්නේ ඛණ්ඩකයක් නැත්නම් පොකුරක්. ඒවා අපි පස්සේ බලමු. මේකේ තියෙන්නේ මූලද්‍රව්‍ය මොනවද කියලා ඉස්සෙල්ලම වෙන් කරගෙන ඒ මූලද්‍රව්‍ය දෙකේ රසායනික සංයෝග මේ සංකේත රසායනික සංයෝග ඒ සංකේත දෙක ලියා ගන්නවා. දැන් මෙතන තියෙනවානේ සෝඩියම් ඔක්සයිඩ් එන්නේ ඔක්සිජන් වලින්. මේ සෝඩියම් වල සංකේතය ඉස්සෙල්ලා අපි ලියා ගන්නවා. සෝඩියම් ලියන්නේ Na කියලා. ඔක්සයිඩ් එන්නේ ඔක්සිජන් වලින්. ඔක්සිජන් ලියන්නේ කැපිටල් O කියලා. තම ලියාගත්තා. ඊට පස්සේ මේ සංකේත දෙක මෙහෙම ටිකක් ඈඩ් කරලා ලියාගෙන ඒකට ඉහළින් ඒ සංකේතයේ දකුණු පැත්තෙන් මේ එක එක මූලද්‍රව්‍යයේ සංයුජතාව ලියා ගන්නවා. අන්න එතෙන්දී තමයි අපිට ඕන වෙන්නේ අර කලින් කියපු එක. ඒ කියන්නේ සංයුජතාව අපිට මතක තියෙනවා නම් ගැටලුවක් නැහැ. එහෙම නැත්නම් හොයාගන්න පුළුවන් ක්‍රමයක් තමයි මම අර කලින් කිව්වේ. මෙතන තියෙන්නේ. දැන් සෝඩියම් වල සංයුක්තාව කෙලින්ම දන්නේ නැත්නම් දැන් සෝඩියම් වල සංයුක්තාව මේකට අනුව කීයක් වෙන්න ඕනද කියලා හොයන්න පුළුවන්. ආවර්තිතාවක කාණ්ඩ විදිහට පාඩම් කරගන්න කියලා මම කියලා තියෙනවා. ඒ මේ වගේ තැන්වලදී උමනා වෙන හින්දා. පළවෙනි කාණ්ඩයේ තමයි සෝඩියම් ඉන්නේ. පළවෙනි කාණ්ඩේ නම් සෝඩියම් වල සංයුක්තාව කීයද? එකක් වෙන්නේ. එහෙනම් ඒක අපි මේ සංකේතයේ පිටුපසින් ඉහළින් මෙහෙම ලියා ගන්නවා. එකයි කියලා. ඊළඟට ඔක්සිජන්. එයාගේ සංයුක්තාව ඕන. ඔක්සිජන් ආවර්තිතාවක ගත්තොත් 6 වෙනි කාණ්ඩේ ඉන්නේ. එහෙනම් 8න් 6ක් අඩු කරාම සංයුක්තාව 2යි. එහෙනම් ඔක්සිජන් වල සංයුක්තාව 2යි කියන එක ඒකත් අපි මෙහෙම සංකේතයට පිටුපසින් ලියාගත්තා. ඊළඟ පියවරේදී කරන්නේ ආපහු මේ සංකේත දෙක ලියලා අර සංයුජතා මාරු කරලා සංකේත වලට යටින් ලියනවා. ඒ කියන්නේ දැන් සෝඩියම් සහ ඔක්සිජන් කියන සංකේත දෙක මෙහෙම ලියලා Na ලිව්වා. සෝඩියම් O ලිව්වා. සෝඩියම් කියන එක්කිනාගේ සංයුක්තාව එකයිනේ. ඒ සංයුජතාව මාරු කරලා
ඔක්සිජන් යටින් ලියනවා. සෝඩියම් වල තිබෙන සංයුක්තාව ලියනවා ඔක්සිජන් යටින්. ඊට පස්සේ ඔක්සිජන් වල සංයුක්තාව දෙකයිනේ. ඒතර ඒක මෙහෙම මාරු කළා සෝඩියම් යටින් ලියනවා. එතකොට දෙකේ ඉලක්කම දැන් එන්නේ සෝඩියම් යටින්. ඔය විදිහට ලියා ගන්න. දැන් මේ සූත්‍රය පියවරෙන් පියවර මේ ගොඩනගා ගන්න පුළුවන් ක්‍රමය. දැන් මේ සංකේත ලං කරලා මේ ඉලක්කම් එක්ක නැවත ලියනවා. NA යටින් තියෙනවා දෙකක්. O යටින් තියෙනවා එකක්. හැබැයි රසායනික සූත්‍ර ලියනකොට අවසාන සූත්‍රවලදී එකේ ඉලක්කම් දාන්නේ නැහැ, ලියන්නේ නැහැ. ඒ නිසා මේකේ සංකේතය එකේ ඉලක්කම අයින් කරලා සටහන් කරොත් Na2O කියලා එනවා. මේ එන්නේ සෝඩියම් ඔක්සයිඩ් වල රසායනික සූත්‍රය. එතකොට දැන් මේ පියවර ටික මතක තියාගන්න ඕන. මුලින්ම සංයෝගයේ නම අණුව අදාළ මූලද්‍රව්‍ය වල සංකේත ලිව්වා. ඊට පස්සේ සංකේත වලට ඉහළින් සංයුතා ඉලක්කම ලිව්වා. ඊළඟට එක් එක් මූලද්‍රව්‍යයේ සංකේතයට යටින් සංයුතා මාරු කරලා ලිව්වා. ඊළඟට ඒවා එකතු කරලා අවසාන සමීකරණයේ සූත්‍රය ලිව්වා. හැබැයි මේ සූත්‍ර ලියද්දී මේ අන්තිම සූත්‍රය ලියනකොට සංයුතා සුළු කරන්න පුළුවන් නම් සුළු කරලා සරලම අනුපාතයෙන් තමයි ලියන්නේ. අපි උදාහරණයක් විදිහට බලමු. ඒ විදිහේ එකක් ලියලා අපි ගමුකෝ මැග්නීසියම් ඔක්සයිඩ්. මැග්නීසියම් ඔක්සයිඩ් කියනකොට මොනවද මූලද්‍රව්‍ය කියලා බැලුවොත් මේකේ තියෙනවා මැග්නීසියම් කියන මූලද්‍රව්‍යයයි ඔක්සිජන් කියන මූලද්‍රව්‍යයයි. මැග්නීසියම් ලියන්නේ සංකේත වලින් Mg. ඔක්සිජන් ලියන්නේ O. එතකොට මේ සංකේත දෙක ටිකක් ඈත් කරලා ලියාගත්තා. දෙවැනි පියවරේදී සංකේත වලට පිටුපසින් ඉහළින් ඒකේ සංයුතා ලියනවා. දැන් මට කියන්නකෝ මැග්නීසියම් වල සංයුතාව කීයද? හොයන ක්‍රමය ඔයගොල්ලෝ දන්නවද? 2යි. 2යි. ඔව්. හොඳයි. මැග්නීසියම් ඉන්නේ දෙවෙනි කාණ්ඩේ. එහෙනම් කෙලින්ම සංයුක්තාව ගත්ත හැකි 2යි කියලා. ඒ විදිහටම එතකොට එහෙනම් ඔක්සිජන් ඒ කලින් අපි ලිව්වනේ 6 වෙනි කාණ්ඩේ නිසා 8න් 6ක් අඩු වුණාම 2යි. එහෙනම් මැග්නීසියම් වලට උඩින් 2 ඉලක්කම ලිව්වා. සංයුක්තාව ඔක්සිජන් වලට 2 ඉලක්කම ලිව්වා. ඊළඟ පියවරේදී සංකේත දෙක ලියලා සංයුක්තා මාරු කරලා ලියනවා කියවනේ. එතකොට මේක මාරු කරොත් මේ දෙකේ ඉලක්කම මෙතනට එනවා. එතකොට මෙතන අපි දෙකේ ඉලක්කම ලිව්වා. ඒ වගේම මෙතන තියෙන දෙකේ ඉලක්කම ඔක්සිජන් වල තිබිච්ච දෙකේ ඉලක්කම මැග්නීසියම් යටට එනවා. දෙන්න දෙකේ ඉලක්කම ලිව්වා. දැන් මේ මූලද්‍රව්‍ය දෙකේ
2යි කියලා ඇවිත් තියෙනවා. දැන් අපි ගත්තොත් මේ සංකේත දෙක ලං කරලා mg 2යි o 2යි. හරි. මම දැන් කිව්වා අවසාන සූත්‍රය ලියනකොට ඔන්න ඔය සංයුජතා වලින් ආපු ඉලක්කම් වෙන ඉලක්කම් නෙමෙයි සංයුජතාවෙන් දැන් ලැබිච්ච ඉලක්කම් සුළු කරන්න පුළුවන් නම් සුළු කරලා සරලම අනුපාතයෙන් තියන්න ඕන. දැන් මෙතන මැග්නීසියම් වල තියෙන්නේ 2යි. ඔක්සිජන් වල තියෙන්නේ 2යි. දැන් මේ 2යි කියලා ඇවිල්ලා තියෙන නිසා දෙකෙන් මේ සංඛ්‍යා දෙකම බෙදෙනවනේ. එතකොට දෙවරක් 1යි මෙයාගේ දෙවරක් 1යි කියලා එනවා. ඒතර 1 කියලා එනවා. හැබැයි කලින් සූත්‍රය ලියද්දි කිව්වා මේ සංයෝගවල සූත්‍ර ලියනකොට අවසාන සූත්‍රයේදී එකේ ඉලක්කම් ලියන්නේ නැහැ කියලා. ඒ නිසා මැග්නීසියම් ඔක්සයිඩ් රසායනික සූත්‍රය ලියනකොට Mg වලට එකක් තියෙන නමුත් එකේ ඉලක්කම ලියන්නේ Mg ඔක්සිජන් වලත් එකක් ඇවිත් තියෙනවා එකේ ඉලක්කම ලියන්නේ නැහැ. එහෙනම් MgO කියලා තමයි මැග්නීසියම් ඔක්සයිඩ් වල රසායනික සූත්‍රය ලියවෙන්නේ. හරි. දැන් මේක ආපු විදිය පැහැදිලි ඇති. මේකේ අර පියවර ටික අපි චුට්ටක් සටහන් කරගමු. එතන මේ කොහොමද හදන්නේ කියන පියවර ටික වෙනම ලියාගමු. එතකොට ඕන එකකදී ඒ ක්‍රමය තමයි අනුගමනය කරන්නේ. ඕනනම් මේ මම තව එකක් පෙන්නන්නම්. මොකද මේ දැන් මේ ලියපු දෙකම මූලද්‍රව්‍ය පරමාණු පාවිච්චි කරලා දැන් මේ ලියලා තියෙන්නේ. කලින් පටන් ගන්නකොට මම කියවනේ සමහර සංයෝග හදනකොට මූලද්‍රව්‍ය පොකුරු සම්බන්ධ වෙනවා කියලා. ඛණ්ඩක කියලා කියන්නේ. එහෙම ඛණ්ඩකයක් සම්බන්ධ වෙලා සංයෝගයක් හැදෙන එකත් කොහොම සූත්‍රය ලියන්නේ කියලා බලලා ඉවර වෙලාම පියවර ටික ලියමු. එතකොට තවත් පැහැදිලි. අපි බලමු තව සංයෝගයක්. අපි ගම්මු මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ් කියන සංයෝගය. සංයෝගය අහලා තියෙන එකක් නේ. මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ්. ඉස්සෙල්ලාම සංයෝගයේ නම ලියමු. මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ්. එතකොට මෙතන තියෙන මූලද්‍රව්‍ය බැලුවොත් මැග්නීසියම් කියන්නේ මූලද්‍රව්‍යයක්. හැබැයි හයිඩ්‍රොක්සයිඩ් කියන්නේ මූලද්‍රව්‍යයක් නෙමෙයි. මූලද්‍රව්‍ය පොකුරක්. මේ හයිඩ්‍රොක්සයිඩ් කියන එක ලියවෙන්නේ OH කියලා. මේක තනියම තියෙනකොට ඍණ ආරෝපණයකුත් තියෙන පොකුරක්. මේ සාමාන්‍ය තනියම ලිව්වොත් මේක ලියන්නේ OH ඍණ කියලා. තනියම කොහේ හරි මේක ලියනවා නම් ඍණ ආරෝපණයක් තියෙන මූලද්‍රව්‍ය පොකුරක්. මේ OH ඍණ කියන එකට කියන්නේ මේ පොකුරේ නම හයිඩ්‍රොක්සිල්. හයිඩ්‍රොක්සිල් වලින් තමයි ඕනම සංයෝගයක මේ හයිඩ්‍රොක්සයිඩ් කියන එක හැදෙන්නේ. OH ඍණ කියන්නේ හයිඩ්‍රොක්සිල්. දැන් මේ මූලද්‍රව්‍ය පොකුරු වලටත් සංයුජතා තියෙනවා. ඒ පොකුරු වල සංයුජතා ටික නම්
අපිට පොඩ්ඩක් පාඩම් කරගන්න වෙනවා. කීපයයි තියෙන්නේ. ඒ ටික මම වෙනම පස්සේ දෙන්නම් වගුවක. දැනට මතක තියාගන්න මේ හයිඩ්‍රොක්සිල් වල සංයුජතාව එකයි. හයිඩ්‍රොක්සිල් වල සංයුජතාව එකයි. හරි. දැන් මේ අපි කතා කරපු ක්‍රමයට බලමු. මේකේ සූත්‍රය ගොඩ ගන්න. එතන මෙතන මූලද්‍රව්‍ය දෙකක් විතර නෙමෙයි තියෙන්නේ. මූලද්‍රව්‍යයක් සහ මූලද්‍රව්‍ය පොකුරක්. නැත්තම් ඛණ්ඩකයක්. එතන මූලද්‍රව්‍ය ලිව්වා Mg. මූලද්‍රව්‍ය Mg. හයිඩ්‍රොක්සයිඩ් එන්නේ හයිඩ්‍රොක්සිල් වලින්. ඒක OH කියලා ලිව්වා. අර ඍණ ලකුණු මෙතනට දාන්න ඕනේ නැහැ. OH කියලා දැම්මා. ඊට පස්සේ සංයුක්තාව අර වගේම ලියා ගන්න ඕන. මැග්නීසියම් වල සංයුක්තාව දෙවෙනි කාණ්ඩය නිසා ඉස්සෙල්ලත් කිව්වා 2යි. හයිඩ්‍රොක්සිල් වල මං කිව්වා දැන් 1යි කියලා. හැබැයි දැන් මෙතෙන්දී ඔන්න මතක තියාගන්න ඕන එකක් තියෙනවා. ඕනෑම මූලද්‍රව්‍ය පොකුරක නැත්නම් ඛණ්ඩකයක සංයුජතා ඉලක්කමක් දානවා නම් ඒ සංයුජතා ඉලක්කම් හැම වෙලේම වරහණක් දාලා ඒ කියන්නේ මූලද්‍රව්‍ය පොකුරට වරහණක් දාලා ඒකට පිටතින් තමයි ඒ ඉලක්කම ලියන්නේ. හැබැයි දැන් වරද්ද ගන්න එපා. මේ මූලද්‍රව්‍ය පොකුරට සංයුජතාවයෙන් ලැබෙන ඉලක්කම දාද්දි තමයි ඒ පොකුරට වරහණක් දාලා සංයුජතා ඉලක්කම ලියන්නේ ඒට වරහණට පිටතින්. මොකද සමහර පොකුරු වලම ඉලක්කම් තියෙනවා. දැන් ඒ වේදී මේ ඒ ඉලක්කම් ලියනකොට වරහන් දාන්නේ නැහැ. දැන් උදාහරණයක් විදිහට මේ සල්ෆේට් කියන පොකුර නැත්නම් ඛණ්ඩකය. ඒක ලියන්නෙම SO4 කියලා. දැන් මෙතන මේ හතර ඉලක්කම වෙනම සංයුක්තාවෙන් ආපු එක නෙමෙයි. මේ තියෙන පොකුරේම තියෙන ඉලක්කමක්. ඒ කියන්නේ සල්ෆේට් කියන්නේ S1යි O4යි. ඒ නිසා ඒක වරද්ද ගන්න පටල ගන්න එපා. බලමු අපි ඉදිරියේදී සූත්‍ර ලියනකොට මේක පැහැදිලි වෙයි තව. හරි. හයිඩ්‍රොක්සිල් දැන් OH නේ. OH කියලා ලියලා එයාගේ සංයුක්තාව එකයි. අන්න ඒක ලියනකොට මෙතන අපි වරහණක් දාලා ඒකට පිටතින් ඉහළින් දැන් ඔන්න එක ඉලක්කම ලිව්වා. ඊට පස්සේ අර ක්‍රමෙමයි මාරු කළා සංයුක්තාවයන් පහලින් ලියා ගන්නවා. දැන් මැග්නීසියම් වල සංයුක්තාව දෙකයිනේ. ඔය සංයුක්තාව එන්න ඕන OH වලට. ඔන්න දැන් මෙතෙන්දී අර කියපු ක්‍රමය පාවිච්චි නොකළොත් සූත්‍රය වරදිනවා. මොකද්ද? මූලද්‍රව්‍ය පොකුරකට සංයුජතාවයෙන් එන ඉලක්කමක් ලියනවා නම් මූලද්‍රව්‍ය පොකුරට වරහණක් දාලා වරහණට පිටතින් සංයුජතා ඉලක්කම ලියන්න ඕන. එහෙනම් මේ දෙකේ ඉලක්කම කෙලින්ම මෙතනින් අරගෙන මෙහෙම ලිව්වොත් වැරදි. මෙහෙම ඉලක්කම ගත්තා. මෙතෙන්ට ඔහොම දෙකේ ඉලක්කම ලිව්වොත් මේක වැරදි. මේ සූත්‍රය වරදිනවා. ගොඩක් අයට ඕන වරදින තැන. අනිවාර්යයෙන්ම මේ පොකුරකට සංයුතාවයෙන් ඉලක්කමක් දානවා නම් ඉස්සෙල්ලම මේ පොකුරට වරහණක් දාලා ඉන්න. මේ විදිහට වරහණ දැම්මා. වරහණට පිටතින් තමයි මේ දෙකේ ඉලක්කම ලියන්නේ. ඔය විදිහට. OH වල එකක් නේ තිබ්බේ. ඒක එතනින් ඇවිල්ලා මේක යටින් ලියන්න ඕන. එතන තියෙන එකයිනේ. එහෙනම් මේක එකේ ඉලක්කම ලිව්වා.
ඒකට වරහන් දාන්න ඕනේ නැහැ. දැන් මේ කොටස් දෙක එකතු කරලා අවසාන සූත්‍රය ලියනවා. අවසාන සූත්‍රය ගනිද්දී මැග්නීසියම් වල එකක් නේ තියෙන්නේ. අන්න Mg එකයි OH දෙකක් තියෙනවා. හැබැයි වරහණක් දාලා දෙකේ ඉලක්කම ලියන්නේ. එකේ ඉලක්කම් අන්තිම සූත්‍රයට ලියන්නේ නැහැ කිව්වනේ. ඒ හින්දා මේක ලියනකොට අවසාන සූත්‍රයේදී Mg OH වරහණක් දැම්මා දෙකක් දැම්මා. මෙන්න මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ් වල සූත්‍රය. මේක කියවන්නේ MgOH twice කියලා. MgOH2 නෙමෙයි. MgOH2 කිව්වොත් එහෙම අර වැරදියට ලියපු එක. මේ තියෙන්නේ MgOH2. මේක වැරදි. twice කියන්නේ දෙවරක්. ඒකේ තේරුම මැග්නීසියම් එකකුයි OH කියන ඒවා දෙකකුයි තියෙනවා. දැන් මේ විදිහට ලිව්වොත් එහෙම වෙන්නේ මැග්නීසියම් එකයි O එකයි H දෙකයි කියලා එන්නේ. දැන් මේ මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ් නෙමෙයි. මේ වෙන මොකක් හරි එකක්. ඉතින් මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ් වල තියෙන්න ඕන මැග්නීසියම් එකයි OH කාණ්ඩ දෙකයි. ඒතර OH කාණ්ඩ දෙකක් වෙනකොට එතන ඔක්සිජනුත් දෙකක් තියෙනවා හයිඩ්‍රජනුත් දෙකක් තියෙනවා. එහෙනම් මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ් මේ ක්‍රමයට තමයි සූත්‍රය ගොඩනගන්නේ. හරි බලන්න දැන් මේක පැහැදිලිද කියලා. අපි දැන් කලින් කියපු ඒවයි මේ දැන් කතා කරපු ටිකයි ගත්තාම මූලික පියවර ටික අපි කොකටත් සටහන් කරගමු. අතන වෙනම චුට්ටක් ලියමු. සංයුජතා ඇසුරෙන් රසායනික සූත්‍ර සංයුජතා ඇසුරෙන් රසායනික සූත්‍ර ගොඩ නගන අයුරු. ඊට පස්සේ පියවර ටික ලියමු. හරි. මුලින්ම ලියන ටික 1 2 දාලා ලියමු. 1 සංයෝගයේ නම ලිවීම. සංයෝගයේ නම ලිවීම. දෙවෙනි පියවර සංයෝගයට අදාළ මූලද්‍රව්‍ය හෝ ඛණ්ඩකවල සංයෝගයට අදාළ මූලද්‍රව්‍ය හෝ ඛණ්ඩකවල සංකේත ඛණ්ඩකවල සංකේත ඛණ්ඩකවල සංකේත මදක් ඈත්ව ලිවීම. මූලද්‍රව්‍ය
හෝ කණ්ඩකවල සංකේත මදක් ඈත්ව ලිවීම. ඒ දෙවෙනි පියවර. තුන්වෙනි පියවර එක් සංකේතවලට පිටුපසින් ඉහළින් එක් සංකේතවලට පිටුපසින් ඉහළින් ඒවායි සංයුජතාව යෙදීම. ඒවායේ සංයුජතාව යෙදීම. දැන් මේ සූත්‍රය ගොඩනගා ගැනීමේ ඕගොල්ලන්ට මතක තියාගන්න පුළුවන් පියවර ටික මේ කියන්නේ. සංයුක්තා යෙදීම. එතෙන්දි දැන් අර මතක තියාගන්න ඕන පල්ලෙහා රූලේ වරහණක් දාලා ලියලා තියන්න ඛණ්ඩකවලට මූලද්‍රව්‍ය පොකුරු කියලා කිව්වේවා ඛණ්ඩකවලට සංයුජතා ඉලක්කම් යෙදීමේදී ඛණ්ඩකවලට සංයුජතා ඉලක්කම් යෙදීමේදී ඛණ්ඩකයට වරහණක් යොදා ඊට පිටතින් සංයුජතා ඉලක්කම යෙදිය යුතුය. වරහණ වහන්න. ඊට පස්සේ ඊළඟ පියවර තුන්වෙනි පියවර නේද? 4. බලන්න ඒකෙදි ඊළඟ පියවරේදී මොකක්ද කියලා තියෙන කියලා. මුලින්ම දැන් සංයෝගී සූත්‍රය ලිව්වා. සංකේත ලිව්වා. ඊට පස්සේ සංයුක්තා ඉලක්කම් ලිව්වා. ඊළඟට කරලා තියෙන්නේ එක් මූලද්‍රව්‍ය හෝ ඛණ්ඩකවල තියෙන සංයුක්තා ඉලක්කම් මාරු කරලා සංකේත වලට යටින් ලියලා. එහෙනම් ඊළඟ පියවර 4 වෙනි එක විදිහට ලියමු. එක් මූලද්‍රව්‍ය හෝ ඛණ්ඩකවල සංයුජතා මාරු කර එම සංකේතවලට පිටුපසින් පහළින් ලිවීම. ඒතර මේකෙත් අර මතක තියෙන්න ඕන ඛණ්ඩකයකට සංයුක්තා ඉලක්කම දානකොට පොඩක් ආපහු දෙන්න පුළුවන් සර්. මේ 4 වෙනි එක. ඔව් 4 වෙනි එකේ මොකද්ද කළේ? මූලද්‍රව්‍ය හා ඛණ්ඩකවල සංකේතවලට
පිටුපසින් පහළින් සංයුතා මාරු කර ලිවීම. සංයුතා මාරු කළා මූලද්‍රව්‍ය හෝ ඛණ්ඩකවල සංකේත වලට පහළින් පිටුපසින් ලිවීම. ඒකෙත් මතක තියාගන්න ඕනේ මේ ඛණ්ඩකවල නම් වරහන දාලයි ඉලක්කම ලියන්නේ. පස්වෙනි පියවර. එන්න මෙතන. කළා තියෙන දේ බලන්න. මොකක්ද ඒක කළා තියෙන්නේ? සංවිධතා ඉලක්කම් සුළු කරන්න පුළුවන් නම් සුළු කරලා සරලම අනුපාතයෙන් තියන්න ඕන. පස්වෙනි පියවර විදිහට ලියමු. සංවිධතා ඉලක්කම් සුළු කළ හැකි නම් සංවිධතා ඉලක්කම් සුළු කළ හැකි නම් සුළු කර සංවිධතා ඉලක්කම් සුළු කළ හැකි නම් සුළු කර සරලම අනුපාතයෙන් තබන්න. සරලම අනුපාතයෙන් තබන්න. දැන් මැග්නීසියම් ඔක්සයිඩ් ලියනකොට ඒක තමයි ඔය කරලා තියෙන්නේ. මම අර තරුව දාලා තියෙන තැන. ඊට පස්සේ කරන්නේ අර සංකේත ලං කරලා තනි සූත්‍රයක් විදිහට ලියනවා. හැබැයි එකේ ඉලක්කම් අවසාන සූත්‍රයට ලියන්නේ නැහැ. හරි 6 වෙනි පියවර. සංකේත ලං කර තනි සූත්‍රයක් ලෙස අවසාන රසායනික සූත්‍රය ලිවීම. තනි සූත්‍රයක් ලෙස අවසාන රසායනික සූත්‍රය ලිවීම. ඒකෙත් වරහන් ඇතුළේ ලියලා තියන්න අවසාන සූත්‍රයට එකේ ඉලක්කම් අවසාන සූත්‍රයට එකේ ඉලක්කම් ලියන්නේ නැත. මේකේ එතකොට විශේෂයෙන් මතක තියාගන්න ඕන එකක් තමයි මූලද්‍රව්‍ය පොකුරු එහෙම නැත්නම් ඛණ්ඩක කියන ඒවා ලියනකොට ඒවට සංයුතතාවයෙන් ඉලක්කමක් එනවා නම් ඒ ඉලක්කම ලියන්නේ ඛණ්ඩකයට වරහණක් යොදලා ඊට පිටතින්. ඒ වගේම අවසාන සූත්‍රය ලියන්න කලින් සංයුතතා ඉලක්කම් සුළු කරන්න පුළුවන් නම් සුළු කරලා සරලම අනුපාතයෙන් තමයි ඒක ලියන්න ඕන. අවසාන සූත්‍රයේ සංයුක්තාවෙන් එකේ ඉලක්කම් ආවත් ඒවා ලියන්නේ නැහැ. ඒ ඉලක්කම එකේ ඉලක්කම ලියන්නේ නැහැ. හොඳයි දැන් මේකෙදි පැහැදිලි වෙන දේ තමයි ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම අපිට සංකේත ලියන්න පුළුවන් වෙන්න ඕන. කියන මූලද්‍රව්‍ය වල සංකේත ටික පාඩම් තියෙන්න ඕන. ඒ වගේම අත්‍යවශ්‍ය අර මූලද්‍රව්‍ය පොකුරු නැත්නම් ඛණ්ඩක ලියන විදිහ අපි දැනගන්න ඕන. අනිත් එක තමයි අර මූලද්‍රව්‍ය වල
සංවිධතාව මතක තියාගන්න ඕන. මොකද මූලද්‍රව්‍ය වල සංවිධතා විභාගෙදි දෙන්නේ නැහැ. ඒ නිසා අත්‍යවශ්‍ය ටික මතක තියාගන්න ඕන. ඒක මතක තියාගන්න පහසු ක්‍රමයක් මම මේ කිව්වේ. හැබැයි අපි ඉගෙන ගන්න මූලද්‍රව්‍ය 20 ඇතුලේ තියෙන ඒවා නම් අර ආවර්තිතාවගේ 20 ඇතුලේ නම් මේ ටික ලේසියෙන් හොයන්න පුළුවන්. හැබැයි ඒකට පිට තියෙන මූලද්‍රව්‍යයක් යම් යම් සංයෝග ලියනකොට ඕන වෙනවා. ඒ හින්දා මේ සංයෝග ලියද්දී මූලද්‍රව්‍ය වල සංවිධතා සහ මූලද්‍රව්‍ය පොකුරු කීපයක සංවිධතා අපේ මතකයේ තියාගන්න වෙනවා. අපි ඉස්සෙල්ලා බලමු මේ අත්‍යවශ්‍ය මූලද්‍රව්‍ය කීපයක සංවිධතා ටික වගුවකට ගන්න. ඒ වගේම අත්‍යවශ්‍යම අර මූලද්‍රව්‍ය ඛණ්ඩක නැත්නම් පොකුරු කීපයක සංවිධතා ටික වගුවකට ගන්න. ගොඩාක් මූලද්‍රව්‍ය පොකුරු තියෙනවා. නමුත් අපේ මට්ටමේදී සූත්‍ර ලියනකොට හම්බ වෙන ප්‍රධානම පොකුරු 7ක් තමයි අත්‍යවශ්‍යම වෙන්නේ. ඒ ටික මතක නම් ගොඩක් සංයෝග ගැටලුවක් නැතුව ලියන්න පුළුවන්. දැන් වෙනම එතන ලියමු මේ මූලද්‍රව්‍ය වල සංවිධතා අගයන්. මූලද්‍රව්‍ය වල සංවිධතා අගයන්. ඒකේ මෙන්න මේ විදිහට පොඩි වගුවක සංවිධතාව මූලද්‍රව්‍ය විදිහට මෙහෙම වෙන් කරගමු. ඒක අපිට හම්බ වෙනවා ප්‍රධාන සංවිධතා කීපයක මූලද්‍රව්‍ය මෙහෙම වෙන් කරගත්තොත් දැන් සංවිධතාව එකක් වෙන මූලද්‍රව්‍ය මොනවද කියලා අපි ලියුවොත් ආවර්තිතාවයෙන් හොයාගන්න පුළුවන් ඒවා පළවෙනි කාණ්ඩයේ ඉන්න අයගේ එකයිනේ. ඒතර ඒ කට්ටිය මේකේ ලියුවොත් hydrogen, lithium, sodium, potassium මේ අපේ මට්ටමේ පළවෙනි කාණ්ඩේ හම්බ වෙන අය. පළවෙනි කාණ්ඩේ ඇරුණාම සංවිධතාව එකක් වෙනවා. 7 වෙනි කාණ්ඩේ අය. fluorine, chlorine. ඊට අමතරව 7 වෙනි කාණ්ඩේ ඉන්නවා bromine, iodine. ඒවල 7 වෙනි කාණ්ඩේ. මේ නම් දන්නේ නැත්නම් නැත් එකේ ලියලා තියාගන්න මේක bromine, iodine. ඒගොල්ලෝ අර මූලද්‍රව්‍ය 20 ඇතුලේ අපිට හම්බ වෙන අයනේ. ඊට අමතරව හම්බ වෙනවා තව කීප දෙනෙක්. ඉස්සෙල්ලා මේ ටික ලියමුකෝ.
මේ කට්ටියට අමතරව කොප සංයුක්තාව එකක් වෙනවා. ලෙඩ් ඉන්නවා PB, සිල්වර්, එවගේම රත්රන්. ලෙඩ්, සිල්වර්, රන්. අවුරම් කියලා කියන එකෙන් ඉන්නේ ගෝල්ඩ් කියන එක නැත්නම් මේ රත්රන්. අපිට අත්‍යවශ්‍ය වෙන ප්‍රධාන මූලද්‍රව්‍ය කීපයක් සංයුක්තාව එකක් වෙන. අවසානට ලියලා තියෙන අය අර පළවෙනි මූලද්‍රව්‍ය 20 ඇතුලේ හම්බෙන්නේ නැති අය. ඊට පස්සේ සංයුක්තාව දෙකක් වෙන මූලද්‍රව්‍ය ගත්තොත් දෙවෙනි කාණ්ඩයයි අයි තියෙන්නේ කොට බෙරිලියම්, මැග්නීසියම්, කැල්සියම්. ඒගොල්ලෝ දෙවෙනි කාණ්ඩය නිසා කෙලින්ම සංයුක්තාවේ දෙකක් වෙනවා. ඊට අමතරව ඔක්සිජන් දෙකක් වෙනවා. සල්ෆර් වල දෙකක් වෙන අවස්ථාවක් තියෙනවා. ඒ වගේම හම්බ වෙනවා දැන් විශේෂ අවස්ථාවක් සමහර මූලද්‍රව්‍ය තියෙනවා බහු සංවිධතා තියෙන. කියන සංයුක්තා ඒකකට වඩා තියෙනවා. කොපර් එහෙම එක්කෙනෙක්. කොපර් වල ඉන්නවා සංයුක්තාව එකක් වෙන අවස්ථාවකුත් දෙකක් වෙන අවස්ථාවකුත්. ඒ කියන්නේ සමහර සංයෝග හදනකොට කොපර් සංයුක්තාව එකක් විදියට හැසිරෙනවා. සමහර සංයෝගවලදී සංයුක්තාව දෙකක් විදියට හැසිරෙනවා. ඒ කොපර් සංයුක්තාව දෙකක් කියන එකෙත් අපි ලියනවා. ඒ වගේම තව එක්කෙනෙක් ඉන්නවා යකඩ. මේ දෙන්නම බහු සංයුක්තා තියෙන්නේ. දැන් කොපර් වල තියෙන්නේ සංයුක්තාව 1 හෝ 2. යකඩ වල තියෙනවා 2 සහ 3. තුන්වෙනි තුන කියන සංයුක්තාවේ තියෙනවා යකඩ වල. ඊට අමතරව මේ තව ඉන්නවා සිංක්, ලෙඩ් වලත් වෙනවා සංයුක්තාව දෙකක් කියන අවස්ථාව. මේ සංයුක්තාව දෙක කියන මූලද්‍රව්‍ය තව තියෙනවා. නමුත් මේ අපිට උවමනා වෙන අත්‍යවශ්‍යයි. ඊළඟට සංයුක්තාව 3 කියන අවස්ථාව. සංයුක්තාව 3ක් වෙනවා. තුන්වෙනි කාණ්ඩේ මූලද්‍රව්‍ය බෝරෝන්, ඇල්මිනියම්, ඊට අමතරව නයිට්‍රජන්, ෆොස්ෆරස් වලත් 3 කියන අවස්ථාව දකින්න පුළුවන්. ඊළඟට අර කලින් කිව්වා යකඩ බහු සංයුක්තාව කිව්වනේ. යකඩ වල සංයුක්තාව 3ක් වෙන අවස්ථාව හම්බ වෙනවා. මේ දෙකක් කියන සංයුක්තාවට තව එක්කෙනෙක් කියන්න පුළුවන් තින් කියන ලෝහය SN. තින්. එයත් බහු සංයුක්තා තියෙන කෙනෙක්. එයාගේ 2 සහ 4 කියන අවස්ථා තියෙනවා. තින් වල. ඊට පස්සේ බලමු සංයුක්තාව 4ක් වෙන මූලද්‍රව්‍ය කීපයකුත් තියෙනවා. ආවර්තිතවගේ 4 වෙනි කාණ්ඩේ කාබන්, සිලිකන්,
ඒ වගේම දැන් අර කියපු ටින් එයාගේ 4ක් කියන අවස්ථාවත් හම් වෙනවා. ටින් කියන්නේ බහු සංයුක්තා තියෙන කෙනෙක්. මේ ටික අපිට සංයෝග ලියද්දී වමනා වෙන මූලද්‍රව්‍ය නිසා මේ සංයුක්තා පාඩම් කරගන්න වෙනවා. හැබැයි මේ මෙතන ඔක්කොම දැන් පාඩම් කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ ඔයගලන්ට. ඇයි සමහර ඒවා මම අර කියපු ක්‍රමයට හොයාගන්න පුළුවන්. අපේ මූලද්‍රව්‍ය 20 ඇතුළේ තියෙන අය කාණ්ඩාංකයෙන් සංයුක්තාව හේය හැකි. මේ ටික සටහන් කරගන්නකෝ. හරිද දැන් මොකද? හරි සර්. තාම ලියන අය ඉන්නවද? හරි සර්. හරි මේ තියෙන්නේ අපිට අත්‍යවශ්‍ය වෙන මූලද්‍රව්‍ය කීපයක සංයුක්තා ටික. ඒතර මේ සංයුක්තා පාඩම් කරගන්න වෙනවා. කියන්නේ සංයුක්තාව එකක් වෙන මූලද්‍රව්‍ය කවුද? ඉතින් ඇත්තටම ඕගොල්ලන්ට මේ පළවෙනි එකේ නම් copper, lead, silver, run. ඒ ටික තමයි විශේෂයෙන් පාඩම් කරන්න වෙන්නේ. මොකද අනිත් ටික මේ ඉස්සෙල්ලා කියපු අර මෙන්න මේ ක්‍රමයට හොයන්න පුළුවන්. ආවර්තිත වගේ අයිති කාණ්ඩය මගින්. ඊළඟ දෙවෙනි සංයුක්ත කියන්නේ සංයුක්තාව දෙකක් වෙන අවස්ථාව ගත්තොත් ඒකෙදි copper යකඩ zinc lead tin ඒ ටික තමයි විශේෂයෙන් වෙනම පාඩම් කරන්න වෙන්නේ. තුන්වෙනි අවස්ථාවේ යකඩ ඊළඟට හතරවෙනි එකේදී tin අනිත් ඒවා අර ක්‍රමයට හොයන්න පුළුවන්. හරි දැන් මේ මූලද්‍රව්‍ය වලට අමතරව සංයෝග ලියනකොට අපිට සූත්‍රය ගොඩනගනකොට අත්‍යවශ්‍ය වෙන්න පුළුවන් අර ඛණ්ඩකවල සංයුතා අත්‍යවශ්‍යම ඛණ්ඩක කීපයක් විතරක් මතක තියාගන්න. අච්චුපතේ නම් ගොඩක් දාලා තියෙනවා. මොකද ඔක්කොම සමානලට සූත්‍රවලදී අපිට උමනා වෙන්නේ නැහැ ගොඩනගන්න. මේ තියෙන්නේ සංයුතාව නම් එතන උඩින් ලියන්නකෝ අත්‍යවශ්‍ය ඛණ්ඩක කීපයක සංයුතා හරි ඒකේ මූලිකව සංයුතාව එකක් වෙන ඛණ්ඩක හතරක් තියෙනවා අපිට මතක තියාගන්න. තියෙන ඛණ්ඩකය දැන් සංයුතතාව එකක් වෙන
ඛණ්ඩක 4ක් මූලිකව මතක තියාගන්න වෙනවා. මේකෙදි මේ ඛණ්ඩකයක් කියන එක අර ආරෝපණයක් සහිතව තියෙන්නේ. ඒ නිසා තනිය ලියනකොට ආරෝපණයත් එක්ක තමයි අපි මෙතන ලියන්නේ. හැබැයි ඕගොල්ලෝ ඔය සූත්‍ර ගොඩනගනකොට ඒ ආරෝපණය ලියන්න යන්න එපා. අපි මේ තනියම ඛණ්ඩකය විතරක් ලියන නිසා මේ වගුවේදී අර ආරෝපණයත් උඩින් දානවා. ඒක පැටලිල්ලක් කරගන්න එපා. ඒ ආරෝපණය අර සූත්‍ර ගොඩනගන ක්‍රමයේදී ඒ සූත්‍රය ලියන තැනට මේ ආරෝපණය දාන්න යන්න එපා. හරි. එකක් තමයි මේ OH කියන ඛණ්ඩකය. OH කියන එක කලින් කිව්වා. ලියන්න එතකොට OH ඍණ කියලා. මේ ආරෝපණය තමයි උඩින් තියෙන්නේ. මේක හයිඩ්‍රොක්සිල්. මේ ඛණ්ඩකයේ නම. දැන් මෙයා යම්කිසි සංයෝගයකට ආවහම අගට මේ කොටස තියෙනවා නම් ඒ සංයෝගය කියවෙන්නේ හැබැයි හයිඩ්‍රොක්සයිඩ් කියලා. මැග්නීසියම් එක OH ආවොත් මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ්. සෝඩියම් එක ආවොත් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. ඉතින් හයිඩ්‍රොක්සයිඩ් කියලා යම් සංයෝගයක් කියවෙනකොට ඒක හදන්න ගන්න වෙන ඛණ්ඩකය හයිඩ්‍රොක්සිල් OH. ඉතින් තනියම ලියනකොට මේකේ ආරෝපණය ඍණ නිසා OH ඍණ කියලා ලියනවා. ඊළඟට තව එක්කෙනෙක් තමයි NO3. එයාගේ ආරෝපණය ඍණ සරල ලකුණක් මෙහෙම දානවා. NO3 කියන එක්කෙනා මේ ඛණ්ඩකයේ නම නයිට්‍රේට්. දැන් සමාන සංයෝගවල ඔයගොල්ලෝ කියවලා ඇති. පොටෑසියම් නයිට්‍රේට්, කැල්සියම් නයිට්‍රේට්, සෝඩියම් නයිට්‍රේට් ඒ විදිහට. තව එක්කෙනෙක් ඉන්නවා මේ එයා ලියන්නේ HCO3 කියලා. එයාගේ ආරෝපණය ඍණ. මේ HCO3 ඍණ ආරෝපණය මේ ඛණ්ඩකයට කියන්නේ බයිකාබනේට් කියලා. බයිකාබනේට්. ඉතින් මේ ඛණ්ඩකයේ අගට තියෙනවා නම් ඒ සංයෝගය කියවන්නේ දැන් සෝඩියම් එක හිටියොත් සෝඩියම් බයිකාබනේට්. පොටෑසියම් එක හිටියොත් පොටෑසියම් බයිකාබනේට්. බයිකාබනේට්. හරි දැන් ඛණ්ඩක තුනක් අපි ලිව්වා. සංයුක්තාව එකක් වෙන ඛණ්ඩක 4ක් අපිට මතක තියාගන්න වෙනවා. හයිඩ්‍රොක්සිල්, නයිට්‍රේට්, බයිකාබනේට්. අනිත් එක්කෙනා තමයි ඇමෝනියම්. මේ ලියපු තුන්දෙනාම ඍණ ආරෝපණ තියෙන්නේ. නමුත් ඇමෝනියම් කියන එක්කෙනා ධන ආරෝපණයක් තියෙන කෙනෙක්. NH4 ධන කියලා ලියන්නේ. දැන් ලකුණු මේ ආරෝපණය ඇමෝනියම්. මේ තියෙන්නේ අපිට අත්‍යවශ්‍ය වෙන සංයුතාව එකක් වන මූලද්‍රව්‍ය පොකුරු. එහෙම නැත්නම් ඛණ්ඩක. ඒ ටික ඒතර මතක තියාගන්න. මේ හතර දෙනා මතක තියාගත්තා නම් හයිඩ්‍රොක්සිල්, නයිට්‍රේට්, බයිකාබනේට්, ඇමෝනියම්. ඔයගොල්ලෝ ඉස්සෙල්ලම කරන්න ඕන මේ කට්ටියගේ නම් ටික මතක තියාගන්න. ඒ කියන්නේ නයිට්‍රේට් ලියන්නේ කොහොමද කියන එක පුරුදු වෙන්න. නයිට්‍රේට් ලියන්නේ NO3 කියලා. හයිඩ්‍රොක්සිල් ලියන්නේ OH ඍණ කියලා. ඍණ ලකුණ නැගත් කමන්නේ OH. ඊළඟට ඇමෝනියම් ලියන්නේ NH4 කියලා. බයිකාබනේට් ලියන්නේ HCO3 කියලා. ඉතින් මේක පාඩම් කරද්දී මුලින්ම ඔයගොල්ලෝ කරන්න ඕන මේ
ඛණ්ඩකේ නම කිව්වහම ඛණ්ඩකයේ සංකේත වලින් ලියන්න පුරුදු වෙන්න ඉස්සෙල්ලා. nitrate NO3 ammonium NH4 ඒ විදිහට. ඊට පස්සේ ඒකේ සංයුක්තාව අණුව පාඩම් කිරීම කරගන්න. ඒ කියන්නේ එකක් තියන අය 4 දෙනෙක් ඉන්නවා. හයිඩ්‍රොක්සිල්, නයිට්‍රේට්, බයිකාබනේට්, ඇමෝනියම් කියලා. හරි. සංයුක්තාව දෙකක් වෙන දෙන්නයි අපේ මට්ටමේදී අත්‍යවශ්‍ය වෙන්නේ. මේ දෙන්න සංයෝග වලදී කියවිලා තියෙනවා. සංයුක්තාව දෙකක් වෙන්න සංයුක්තාව දෙකක් වෙන ඛණ්ඩක දෙක තමයි එකක් SO4 සල්ෆේට්. එයාගේ ඍණ ආරෝපණ දෙකක් තියෙනවා. දැන් මේගොල්ලන්ගේ තිබෙන ඍණ එකයි නෙමෙයි. ඒ නිසා මේක මේ එහෙම ඍණ දෙක කියලා ආරෝපණය ලියන්නේ. දෙක ලියලා මෙහෙම ඍණ තනකුණ දානවා. දැන් මේ මෙතන මේ ඍණ කියලා දාන එක. ඒ ආරෝපණය සූත්‍ර ලියනකොට එතන ලියන්නේ නැහැ. අපිට අර සම්මතයක් විදිහට ඛණ්ඩකයේ තනියම ලියද්දී මේ ආරෝපණය නැතුව ලියුවොත් වැරදි. ඒකයි මෙතන ආරෝපණය දාන්නේ. SO4 කියන්නේ නම් සල්ෆේට්. අයන පාඩම් කරගන්න ඕන මුලින්ම සල්ෆේට් ලියන්නේ කොහොමද? සල්ෆේට් කියන්නේ SO4 කියලා. අනිත් එක තමයි කාබනේට් CO3. එයාගේ ආරෝපණය ඍණ දෙකක්. කාබනේට් දැන් කලින් හිටපු එකනා HCO3. එතකොට කියන්නේ බයිකාබනේට්. ඒතර එයාගේ ආරෝපණය තියෙන්නේ ඍණ 1යි. මෙතන CO3 අර H නැතුව තියෙන්නේ කාබනේට්. ආරෝපණය ඍණ 2යි. හරි මේ 6 දෙනා අත්‍යවශ්‍යයි පාඩම් කරගන්න. ඊට අමතරව මෙන්න මෙයාවත් මතක තියාගන්න. මෙයා එච්චරම අපිට උගමනා වෙන්නේ නැහැ සූත්‍රවලදී. සංයුක්තාව තුනක් වෙනවා. ෆොස්ෆේට් කියන එක්කෙනා PO4. එයාගේ ඍණ 3ක් ආරෝපණය. ෆොස්ෆේට්. එතකොට අර සංයුතාවයේ තියෙන ඉලක්කම ඒකම තමයි ආරෝපණීය ප්‍රමාණය. මේ සංයුතාව එකක් වෙන අයගේ ඍණ 1යි. අර ඍණ ධන විතරයි මේ වෙනස නැත්නම් OH වල ඍණ 1යි, නයිට්‍රේට් වල ඍණ 1යි, බයිකාබනේට් වල ආරෝපණය ඍණ 1යි, ඇමෝනියම් වල ධන එකක ආරෝපණයක් තියෙනවා. හරි මෙන්න මේ ටික තමයි අපිට අත්‍යවශ්‍ය ඛණ්ඩක ටික. සංයුතාව එකක් වෙන ඛණ්ඩක මොනවද? දෙකක් වෙනව මොනවද? තුනක් වෙනව මොනවද? මේ හතක් තියෙනවා. මේ හතෙන් මේ මුල 4යි ඊළඟ 2යි. ඒ ටික අනිවාර්යයෙන්ම මතක තියාගන්න. ඒතර මේක පාඩම් කරනකොට මම අර කලින් කිව්වා වගේ මුලින්ම ඔයගොල්ලෝ කරන්න ඕන නමයි ඛණ්ඩකයේ ලියන විදියයි පාඩම් කරගන්න. සල්ෆේට් කියන්නේ කොහොමද? සල්ෆේට් කියපුවම SO4 කියලා ලියන්න පුළුවන් වෙන්න ඕනේ. කාබනේට් CO3, ammonium NH4, bicarbonate HCO3, phosphate PO4. අන්න ඒ ටික ඉස්සෙල්ලා පාඩම් කරගන්න. ඊට පස්සේ මේ වගුව පේන තැනක ටිකක් ලොකුවට ගහලා හලවලා තියන්න. එතකොට මේක දකින්නකොට සංයුක්තාවයත් එක්ක මේක මතක තියාගන්න ලේසි වෙයි. හරි දැන් මේ වගුව යන්දනම් කිව්වනම් බලමු අපි සංයෝග කීපයක් සූත්‍රය ආපහු ගොඩනගලා ප්‍රශ්නයක් විදිහට ලියන්නකෝ. පහත සංයෝගවල රසායනික සූත්‍ර ගොඩනගන්න. පහත සංයෝගවල රසායනික සූත්‍ර ගොඩනගන්න. හරි මෙන්න මේ සංයෝග ටික බලන්න හදන්න.
බලන්න තනියෙන් මේ සූත්‍ර ටික හදාගන්න පුළුවන්ද කියලා. දෙක නේද? අර නිවැරදි පිළිවෙලට කිව්ව පිළිවෙලට හදාගෙන යන්න බලන්න ඉක්මනින්. දැන් මොකද? දැන් ඉවරයි. හතරම ඉවරයි ඉන්නවද? පළවෙනි දෙක මම හිතන ගොඩක් අය ඉවරයි. අපි පළවෙනි දෙක සාකච්ඡා කරලා ඉමු. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් අඩුපාඩු හදාගන්න. සමහර අයට වැරදීම් සිද්ධ වෙන්න නිසා අඩුපාඩු වෙන්න පුළුවන්. සමහර අමතක වීම වෙන්න පුළුවන්. ඒතර ඒ එක සූත්‍රය වෙනස් වෙනවා. වරදින්න පුළුවන්. හරි. චුට්ටක් නවත්තලා බලමු පොටෑසියම් ඔක්සයිඩ්. අර පියවර ටිකට ගියොත් මේකේ තියෙන මූලද්‍රව්‍ය එකක් පොටෑසියම්
අනිත් එක ඔක්සිජන්. පොටෑසියම් ලියන්නේ K කියලා. ඔක්සිජන් O කියලා. පොටෑසියම් පළවෙනි කාණ්ඩය නිසා සංයුක්තාව 1යි. ඔක්සිජන් වල 6 වෙනි කාණ්ඩේ 8න් 6ක් අඩු වුණාම සංයුක්තාව 2යි. ඊට පස්සේ සංයුක්තා මාරු කරන්න ඕන. එයාගේ සංයුක්තාව පොටෑසියමට ලිව්වා. ඒ වගේම පොටෑසියම් වල සංයුක්තාව ඔක්සිජන් යටින් ලිව්වා. පොටෑසියම් යටට එන්නේ 2 ඉලක්කම. ඔක්සිජන් යට එනවා 1 ඉලක්කම. අවසාන සූත්‍රයට 1 ඉලක්කම් ලියන්නේ නැති නිසා දැන් මේ දෙන්න ලං කරලා මෙහෙම ගත්තට පස්සේ 1 ඉලක්කම නැතුව K2O කියලා තමයි පොටෑසියම් ඔක්සයිඩ් වල සූත්‍රය එන්නේ. බලන්න ඔබ ලිපු එක හරිද කියලා. ඊළඟට පොටෑසියම් සල්ෆේට් ලියනකොට පොටෑසියම් ලියන විදිය දැන් දන්නවා. K සල්ෆේට් ලියන්නේ කණ්ඩකයක් SO4 කියලා. පොටෑසියම් වල සංයුක්තාව 1යි. සල්ෆේට් වල සංයුක්තාව කීයද? අර වගුවේ තිබ්බා 2යි. 2යි. ඇයි? ඔව්. දැන් මේක ලියනකොට අර මතක තියාගන්න කිව්වනේ. සංයුක්තාව දානකොට මොකද්ද කරන්න කිව්වේ? කණ්ඩකයට වරහණක් දාලා ඊට පිටතින් සංයුක්තා ඉලක්කම ලියා ගන්න. ඊට පස්සේ දැන් මාරු කරොත් පොටෑසියම් වලට එනවා සල්ෆේට් වල සංයුක්තාව 2 කියන එක පොටෑසියම් වලට ගත්ත හැටි. එයාගේ සංයුක්තාව 2යිනේ. ඒ ඉලක්කම මෙතෙන්ට එන්නේ. පොටෑසියම් වල සල්ෆේට් වල පොටෑසියම් වල 1යි. 1 ඉලක්කම සල්ෆේට් යටින් එනවා. එහෙනම් මෙතෙන්ට ලිව්වා 2. මෙතෙන්ට ලිව්වා 1. හැබැයි දැන් 1 ඉලක්කම් අන්තිම සූත්‍රය ලියන්නේ නැහනේ. එහෙනම් 1 ඉලක්කම එන්නේ නැති හින්දා අවසාන සූත්‍රය ලියනකොට සල්ෆේට් වල වරහන ඕනේ නැහැ. SO4 කියලා කෙලින්ම මෙහෙම ලිය හැකියි. ඒ කියන්නේ මෙහෙම ලියන්න ඕනේ නැහැ. මෙහෙම ලියන්නේ නැහැ. මොකද 1 ඉලක්කම ලියන්නේ නැහනේ. ඉලක්කමක් ආවොත් විතරයි වරහන දාන්නේ. බලන්න මේකේ හරි නේද? බලාගත්තනේ. මැග්නීසියම් ක්ලෝරයිඩ්. මැග්නීසියම් ලියන්නේ Mg කියලා. ක්ලෝරයිඩ් එන්නේ ක්ලෝරින් වලින් Cl. මැග්නීසියම් දෙවෙනි කාණ්ඩේ සංයුක්තාව 2යි. ක්ලෝරින් 7 වෙනි කාණ්ඩේ එතකොට සංයුක්තාව 8න් 7ක් 1යි. එහෙනම් ක්ලෝරින් වල 1යි කියලා දැම්මා. අර විදිහටම සංයුක්තා මාරු කර හැකි. Mg වලට එන ක්ලෝරින් වල සංයුක්තාව. මෙයා මෙතෙන්ට එනවා. ඒ වගේම මැග්නීසියම් වල සංයුක්තාව ක්ලෝරින් යටින් ලියනවා. ඒතර මැග්නීසියම් වලට දැන් මේ 1 ඉලක්කම එනවා. ක්ලෝරින් ළඟට 2 ඉලක්කම එනවා. දැන් මේ දෙන්න එකතු කරාම Mg 1යි Cl 2යි. හැබැයි
අවසාන සූත්‍රයට එකේ ඉලක්කම් යන්නේ නැති නිසා MgCl 2 කියන තමයි සූත්‍රය එන්නේ. මැග්නීසියම් බයිකාබනේට් ලියපු අය දැන් සූත්‍රය කොහොමද ආවේ? අවසාන සූත්‍රය මැග්නීසියම් බයිකාබනේට්. වැස්ස තියෙන පොඩ්ඩක් ඒකයි සද්දේ. මැග්නීසියම් බයිකාබනේට් හරි බලමු ලියලා. මැග්නීසියම් ලියුවා Mg bicarbonate HCO3 මැග්නීසියම් වල සංයුක්තාව දෙවෙනි කාණ්ඩය නිසා 2යි. HCO3 වල අපි අර වගු එළියුවා සංයුක්තාව 1යි. වරහණක් දාලා 1 දැම්මා. ඊට පස්සේ මාරු කරන්න වෙනවා. මැග්නීසියම් යටට එන්නේ එකේ ඉලක්කම HCO3 යටට යන්නේ දෙකේ ඉලක්කම. එතෙන්ට 1 ලිව්වා. මැග්නීසියම් ඔයගලන්ට වෙන්නේ නැතු යන්නේ නැති මම ආපහු ලියන්නම්. මැග්නීසියම් ලිව්වා HCO3 ලිව්වා. මැග්නීසියම් වල 2යි HCO3 වල 1යි මාරු වෙනවා. එතකොට මැග්නීසියම් යටට එන්නේ 1 HCO3 වලට එනවා 2. හැබැයි දැන් වරහණ දාලා වරහණට පිටතින් තමයි දෙකේ ඉලක්කම ලියන්න වෙන්නේ. එකතු කරාම Mg HCO3 වරහණක් දැම්මා දෙවරක්. එකේ ඉලක්කම ලියන්නේ නැහැ මැග්නීසියම් යටින්. Mg HCO3 twice කියලා කියන්නේ. Mg HCO3 twice. ඒ කියන්නේ දෙවරක් කියන එක. මෙතන මෙන්න මේ සංයෝග ටික ලියලා තියාගන්න පස්සේ ගෙදරදී මේ සූත්‍ර ටික ගොඩනගන්න. sodium carbonate zinc nitrate ammonium chloride ammonium sulfate calcium hydroxide මේ ටික තනියම සූත්‍ර ටික ගොඩනගන්න.
දැන් මේ රසායනික සූත්‍ර ගොඩනගන විදිය පැහැදිලි වෙන්න ඇති කියලා මම හිතනවා. මොනවා හරි ගැටලු තිබුණොත් පස්සේ පන්තියේදී හරි අහන්න. ඒකට දැන් ඔයගොල්ලන්ට සාමාන්‍ය පන්ති පටන් ගන්න තියෙන්නේ. පන්තියේදී ගම්පහ පන්තියට පටන් ගන්න තියෙන්නේ. අනිත් අයට ලබන සෙනසුරාදාන් පස්සේ ඒ කියන්නේ තිහාරිය පන්ති අයට සාමාන්‍ය පන්ති කරනවා. අපිට මේ ලබන සෙනසුරාදා ඇසළ පොයේ හින්දා කරන්න බැරි. ඉතින්දී මොනවාරි ගැටලු තිබුණොත් අහන්න. අපි දවස් කීපයක් මේ දැන් පාඩමක් කතා කරයි පාඩම ඉවරයි. ඊට පස්සේ මේ සූත්‍ර ලියන එක ගැන කතා කරේ. මට චුට්ටක් කියන්න දැන් මේ සූත්‍ර ලිවීම සම්බන්ධවනේ අද කතා කරේ. එතකොට මේ සූත්‍ර ගොඩනගන විදිය පැහැදිලි වුණාද? ඔව් සර්. ඔව් සර්. එතකොට දැන් මේකෙදි මතක තියාගන්න සූත්‍ර අපිට ගොඩනගන්න නම් අපි දැනගෙන ඉන්න කාරණා ටිකක් තියෙනවා. එකක් තමයි සංයුක්තතා ටික පාඩම් කරගන්න. මූලද්‍රව්‍ය වලයි අර මන් දුන්න වගුවේ තියෙන කණ්ඩක වලයි. අන්න ඒ දෙක පාඩම් නම් අපිට මේ අපේ මට්ටමේ එන ඕන සූත්‍රයක් ගොඩනගන්න පුළුවන්. ඔය දෙක නැත්තම් ඇත්තටම ලොකු ගැටලුවකට රසායන විද්‍යාවේදී මුහුණ පානවා. මොකද ඕගොල්ලන්ට තේරෙන්න ඕන අර සාපේක්ෂ අණුක ස්කන්ධ අගයන් හොයාගන්න හැම වෙලේම විභාගෙදී රසායනික සූත්‍රය දෙන්නේ නැහැ. දැන් කැල්සියම් කාබනේට් වල ග්‍රෑම් 500ක අඩංගු මවුල ගාන හොයන්න කියලා දෙනවා. ඒතර ඕගොල්ලන්ට කැල්සියම් කාබනේට් වල සාපේක්ෂ අණුක ස්කන්ධය හොයාගන්න ඒකේ සූත්‍රය ලියන්න වෙනවා. ඒ සූත්‍රය ලියන විදිය දන්නේ නැතුව අර ගාන හදන්න බෑ. ඒ හින්දා සූත්‍ර ලියන්න අත්‍යවශ්‍ය වෙන මේ සංවිධිතා ටික අනිවාර්යයෙන්ම පාඩම් කරගන්න. ඒ ටික පාඩම් කරගත්තාම රසායන විද්‍යාවේ 60ක් 65ක් විතරම ඔයගොල්ලන්ට නිකම්ම කරගෙන යන්න පුළුවන්. හැබැයි මේ චූටි කාරණා ටික නැත්තම් මොනවා ඉගෙන ගත්තත් ඔය ප්‍රශ්නවල අවසාන උත්තරේ දක්වා පිළිතුර ගන්න බැරි වෙනවා මේ පුංචි කාරණා ටික නැත්තම්. ඒ කියන්නේ සංයුක්තාව මතක නැත්තම්, සංකේත මතක නැත්තම්, ආවර්තිතාවක මතක නැත්තම්. ඉතින් ඒ හින්දා ඒ ටික පාඩම් කරගන්න. හොඳයි එහෙනම් අපි මේ ටික කළා අදට අපි ඉවර කරමු.